තීරණය වෙන්නේ කොමන් ස්ටොක් වලට අදාළ. ප්‍රිෆර්ඩ් ස්ටොක් ඒව නෑ. ප්‍රිෆර්ඩ් ස්ටොක් වලට හම්බ වෙන්නේ නිශ්චිත ලාභාංශයක්. හරි. ඒක මතක තියාගන්න. නිශ්චිත ලාභාංශයක් තමයි ප්‍රිෆර්ඩ් ස්ටොක් එකකට හම්බ වෙන්නේ. ඊට පස්සේ අපි මෙතනදී ඇත්තටම ප්‍රිෆර්ඩ් ස්ටොක් කියලා වැලියු කරන්නේ perpetuity preferred shares. ඒ කියන්නේ perpetuity preferred stock කියලා ගත්තත් ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ infinite lifetime එකක් තියෙන perpetuity preferred stock. ඒ කියන්නේ infinite lifetime. සාමාන්‍යයෙන් අපි කතා කරනවානේ වරණීය කොටස් වල තියෙනවා කොටස් දෙකක්. නිදහස් කළ වරණීය redeemable preferred stock and irredeemable preferred stock කියලා කොටස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ නිදහස් කළ හැකි වරණීය කොටස් සහ නිදහස් කළ නොහැකි වරණීය කොටස් කියලා. එතකොට මෙතන මේ නිදහස් කළ නොහැකි වරණීය කොටස් irredeemable preferred stock valuation අපි කරන්නේ ඒ කොටස තමයි මෙතනදී අපි සලකා බැලීම කරන්නේ. කියන්නේ නිදහස් කළ නොහැකි ඒවට කියන්නේ ඒවට කියනවා perpetuity preferred stock කියලා කියන්නත් පුළුවන්. perpetuity preferred stock. ඒතර perpetuity preferred stock එකක් ගත්තාම අපිට මේකේ දකින්න තියෙන dividend payment එකක් විතරයි. dividend payment එකක් විතරයි දකින්න තියෙන්නේ. අපි බොන්ඩ් ගැන කතා කරද්දී අපි කතා කරා නේද perpetual bond එකක්. perpetual bond එකක් value කරන හැටි. perpetual bond එකක් value කරන විදිහටම තමයි perpetuity preferred stock එකක් value කරන්නේ. perpetual bond එකක් value කරන විදිහට තමයි perpetuity preferred stock එකක් value කරන්නේ. දැන් perpetual bond එකක් අපි value කරේ value එක equal වුණා interest payment එක discount rate එකෙන් බෙදලා එන ගානට. interest rate එක discount rate එකෙන් බෙදලා එන ගානට equal වුණා. මෙතනත් perpetuity preferred stock එකකට එනකොට අපි perpetuity preferred stock එකක් value කරන්නේ අපි value එක VP කියලා කියනවා. value of preferred stock. මේ preferred කියන තමයි P දාන්නේ. V කියන value of preferred stock. ඒක හොයන්නේ දැන් මෙතන interest එකනේ. අපි bond එකකට නම් හම්බ වෙන්නේ interest එකක්. හැබැයි අපි preferred stock එකකට හම්බ වෙන්නේ සාමාන්‍ය කොටසකට හම්බ වෙන්නේ අපේ dividend එකක්. එහෙනම් අපි මෙතන ගන්න ඕනේ dividend preferred stock dividend එක DVI පොඩියට දානවා E කියලා. මේක බෙදන්න ඕනේ අපි මෙතන discount rate එක ගත්තේ මෙතන අපි ගන්නේ ඒ discount rate එකම තමයි. එතන KP කියලා තමයි අපි හැබැයි ගන්න. එතකොට preferred stock වලට අදාළ discount rate එක තමයි මෙතන අපි ගන්න ඕනේ. මෙතන මේ KP කියලා කියන්නේ දැන් අපි cost of capital වලට ඉනකොට කතා කරනවා මේ KP කියලා කියන්නේ cost of preferred stock. ඒ කියන්නේ අපි මෙතන rate විවිධ rate වල KE කතා කරනවා cost of capital වලදී ඊට පස්සේ කතා කරනවා debt වලට අදාළ rate එක cost එක ගැන කතා කරනවා. ඒ වගේම තමයි KP කතා කරනවා. ඔන්න ඔය තුන ගැන කතා කරනවා. මේ KP කියලා කියන්නේ preferred stock වලට අදාළ discount rate එක. KP කියලා කියන්නේ preferred stock වලට අදාළ discount rate එක. හරි. අපි ඒකත් එක්ක ගානක් හදමු. මෙතන මතක තියාගන්න perpetuity preferred stock එකක් value කරද්දී මතක තියාගන්න ඕනේ දේ තමයි අපි value කරන්නේ අර perpetual bond එකක් value කරපු විදියටම තමයි perpetuity preferred stock එකක් value කරන්නේ. හරි. මෙතනදී interest එකක් හම්බුණා. perpetual bond එකේදී interest එකක් හම්බුණා. හැබැයි අපිට perpetuity preferred stock එක හම්බ වෙන්නේ dividend එකක්. ඒ නිසා මෙතන dividend ගන්න. මෙතන අපි discount rate එකෙන් බෙදුවේ. මෙතනත් අපි preferred stock වලට අදාළ discount rate එකෙන් බෙදන්න ඕනේ. ඒතර මේ දෙක අතර පොඩි සමානකමක් තියෙනවා. ගානකට આવොත් සර් දුන්න ගාන මම හදන්න අපිට දීලා තියෙනවා 8% කියලා මේ ස්ටොක් එකක් තියෙනවා PS කියලා ස්ටොක් එකක් තියෙනවා PS කියලා ස්ටොක් එකක් තියෙනවා මේ ස්ටොක් එකට 108ක
ඩිවිඩන්ඩ් එකක් හම්බ වෙනවා. 108ක ඩිවිඩන්ඩ් එකක් හම්බ වෙනවා මේ ප්‍රිෆර්ඩ් ස්ටොක් එකට. හරි. මේක ඩිවිඩන්ඩ් එක 108ක් හම්බ වෙනවා ප්‍රිෆර්ඩ් ඩිවිඩන්ඩ් එක විදියට. මේ ඩිවිඩන්ඩ් එකේ පා වැලියු එකක් දීලා තියෙනවා අපිට. ඩිවිඩන්ඩ් එකේ පා වැලියු එකක් දීලා තියෙනවා. පා වැලියු එක රුපියල් 100ක් කියලා. පා වැලියු එක රුපියල් 100ක් කියලා අපිට දීලා තියෙනවා. ඊට පස්සේ මේකේ ඩිස්කවුන්ට් රේට් එක දීලා තියෙනවා. KP ඩිස්කවුන්ට් රේට් එක KP දීලා තියෙනවා 110ක් කියලා. KP 110ක් කියලා දීලා තියෙනවා. ඊට පස්සේ දැන් අපි මෙන්න මේ කියන තොරතුරු ටික තමයි දෙන්නේ බොන්ඩ් එකේ ඩිවිඩන්ඩ් එකේ පා වැලියු එක නැත්තම් ෆේස් වැලියු එක දෙනවා. අපිට ඊට පස්සේ ප්‍රිෆර්ඩ් ස්ටොක් වලට අදාළ ඩිස්කවුන්ට් රේට් එක දෙනවා. ඊට පස්සේ ඩිවිඩන්ඩ් එක බලන්න අදාළ ප්‍රතිශතය දෙනවා. මොනවා කියන තොරතුරු ටික තමයි දෙන්නේ. ඊට පස්සේ අපි මේ සූත්‍රය පාවිච්චි කරලා perpetuity preferred stock එක වැලියු කරන්න තියෙන්නේ. වැලියු කරද්දී දැන් අපි හොයාගන්න ඕනේ ඩිවිඩන්ඩ් පේමන්ට් එක. ඩිවිඩන්ඩ් පේමන්ට් එක හොයනකොට ඩිවිඩන්ඩ් පේමන්ට් එක ගන්නකොට අපේ පා වැලියු එක තියෙනවා 100ක්. මේක වැඩි කරන්න ඕනේ මේ එතන තියෙන ඩිවිඩන්ඩ් රේට් එක. ඩිවිඩන්ඩ් රේට් එකක් හම්බ වෙනවා 108ක්. එතකොට මෙතන එනවා අපිට රුපියල් 8ක්. එතකොට එක ප්‍රිෆර්ඩ් ඩිවිඩන්ඩ් එකකට අපිට රුපියල් 8ක් හම්බ වෙනවා. ඩිවිඩන්ඩ් එක 8යි. එතකොට අපි වැලියු කරන්න යන්නේ VP සමානයි ඩිවිඩන්ඩ් එක 8ක් හම්බ වෙනවා. KP වලගේ ඒ කියන්නේ ප්‍රිෆර්ඩ් ස්ටොක් වලට අදාළ ඩිස්කවුන්ට් රේට් එක 110ක් කියලා දීලා තියෙනවා. 110 කියන්නේ 0.1යි. එහෙනම් 8.1න් බෙදුවාම අපිට එනවා මේ ප්‍රිෆර්ඩ් ස්ටොක් එකට අදාළ වැලියු එක කීයද කියලා. ප්‍රිෆර්ඩ් ස්ටොක් එකට අදාළ වැලියු එක තමයි මේ 80 කියන්නේ. හරි. එහෙනම් පා වැලියු එක 100ක් වෙන ප්‍රිෆර්ඩ් ස්ටොක් එකක් මාකට් ප්‍රයිස් එක 80ක් විදියට තමයි තීරණය වෙලා තියෙන්නේ. හරි. ඕක තමයි perpetuity preferred stock එක වැලියු කරන විදිය. ඊට පස්සේ කතා කරන්න තියෙන්නේ common stock valuation. අපි මේ common stock valuation එකත් ඉවර කරලා අපි යමු past paper ගන්නට. common stock valuation preferred stock value කරන හැටි ඉවරයි. දැන් තියෙන්නේ common stock valuation. common stock valuation එකේදී common stock එකක් ගත්තොත් common stock එකක් ගත්තොත් අපිට මේ common stock එකට අදාළව එන්න පුළුවන් cash flows දෙකක් තියෙනවා. common stock එකට අදාළව අපිට එන්න පුළුවන් cash flows දෙකක් තියෙනවා. ඇත්තට මේ common stock වලින් represent කරන්නේ business owners ලගේ residual value එක. redeemable preference stock එකත් වැලියු කරන්න non-zero non-zero coupon bond එකක් විදිහට තමයි එතනදිත් වැලියු කරන්න වෙන්නේ. මොකද redeemable එකකදී අපිට maturity time එකක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ නිදහස් කළ හැකි වරණී එකක් නේ. නිදහස් කළ හැකි වරණී එකකට maturity time එකක් තියෙන්න පුළුවන්. එතකොට අර maturity time එකක් තියෙන නිසා මේ විදිහට වැලියු කරන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. non-zero coupon paid bond එකක් වගේ තමයි වැලියු කරන්න වෙන්නේ. common stock valuation හරි ප්‍රශ්නයක් අහලා තිබ්බා ඒකයි උත්තරේ කිව්වේ common stock valuation එකේදී අපි කරන්නේ common stock එකක් කියන්නේ අපේ සාමාන්‍ය කොටසක් සාමාන්‍ය කොටස් වලින් සමාගමක හිමිකම තමයි නිරූපණය කරන්නේ ඒ වගේම තමයි සාමාන්‍ය කොටසකට නිශ්චිත ලාභාංශ ප්‍රතිශතයක් හිමි වෙන්නේ නැහැ හරි නිශ්චිත ලාභාංශ ප්‍රතිශතයක් හිමි වෙන්නේ නැහැ ඒ වගේම තමයි common stock වලින් පෙන්වන්නේ මේ සමාගමේ හිමිකරුවන්ගේ අයිතිවාසිකම් හරි common stock එකකින් residual ownership එක තමයි පෙන්වන්නේ. දැන් common stock එකක් ගත්තාම අපිට common අපි stock වල invest කරොත් අපිට common stock වලින් dividend එකක් හම්බ වෙනවා.
හරි එක කෑෂ් ෆ්ලෝස් එකක් තමයි කොමන් ස්ටොක් වලින් එන එක කෑෂ් ෆ්ලෝ එකක් තමයි ඩිවිඩන්ඩ් එක. ඩිවිඩන්ඩ් එනවා ෆියුචර් ඩිවිඩන්ඩ්ස්. හරි ෆියුචර් ඩිවිඩන්ඩ්ස් එනවා. ඒ වගේම තමයි අපි දැන් කොටස් සාමාන්‍ය කොටස් වල ආයෝජනය කරන් කොටස් වෙලඳ කොළදුරනේ. එතකොට ওই කොටස් වල මිල ගණන් වැඩි වෙන කාල සීමාවන් වල අපිට ඔය ස්ටොක් එක සෙල් කරලා ලාභයක් කො නැත්තම් සමහරවිට අලාභ ගන්න වෙනවා. මේ ඒ වගේ කෑෂ් ෆ්ලෝස් උත් තියෙන්න පුළුවන්. එතකොට ෆියුචර් සේල්ස් of the common stock share. ඒ කියන්නේ ෆියුචර් සේල් වලින් ලැබෙන කෑෂ් ෆ්ලෝස් උත් ෆියුචර් සේල්ස් වලින් ලැබෙන කෑෂ් ෆ්ලෝස් උත් මේ කොමන් ස්ටොක් වැලියුේෂන් එක යටතේ නැත්තම් කොමන් ස්ටොක් වලට අදාළ කෑෂ් ෆ්ලෝස් යටතේ අපිට කතා කරන්න පුළුවන්. කොමන් ස්ටොක් වලින් අපිට ඩිවිඩන්ඩ් එකක් එන්න පුළුවන් කෑෂ් ෆ්ලෝ එකක් විදියට. නැත්තම් කොමන් ස්ටොක් එකක් අපි මාකට් එකේ සෙල් කරලා අපිට ඒකෙන් එන ගාණක් කෑෂ් ෆ්ලෝ එකක් විදියට ගන්නත් පුළුවන්. හරි. ඔක තමයි කොමන් ස්ටොක් වලදී අදාළ කතාව. ඊට පස්සේ මේ කොමන් ස්ටොක් වැලියු කරන්න අපිට ඇප්‍රෝචස් තුනක් තියෙනවා. ඇත්තටම මොඩල් තුනක් තියෙන්නේ. එක මොඩල් එකක් තමයි constant growth model කියන එක. constant growth model. දෙවෙනි මොඩල් එක තමයි zero growth model. නැත්තම් no growth model කියලා. zero growth model කියන එක. zero growth model. ඒ වගේම තමයි අපිට තියෙනවා growth pace එක කියලා. growth pace model කියලා තියෙනවා. අපිට පේපර් එකේ දැන් 2020 පේපර් එකේ නම් මේ growth pace එකෙන් තමයි ගාන ඇවිල්ලා තියෙන්නේ. මෙතනදී constant growth model එක ලේසි. zero growth model එකත් ලේසි. growth pace එකත් ලේසි. ඒක අපි රූප සටහනකින් පාවිච්චි කරලා ගාන හදද්දි තමයි ලේසි. නැත්තම් අපිට ටිකක් ගාන සංකීර්ණ වැඩි රූප සටහනක් ඇඳලා ඒ ගාන කියන්නේ රූප සටහන කියන්නේ රේඛා ටිකක් ඇඳලා ඒ රේඛා යටතේ ගාන ගන්න එක තමයි ගොඩක්ම ලේසි. හරි. අපි එමු constant growth model එකට. common stock valuation යටතේ තියෙන constant growth model එක. ඇත්තටම මේ පාඩමේ අන්තිම හරිය යන්නේ මේ අන්තිම හරිය තමයි තියෙන්නේ. common stock valuation. ඒකෙදි දැන් අපි කතා කරන්නේ constant growth model එක ගැන. constant growth model. constant growth model එක යටතේ අපි assume කරනවා අපේ dividend එක growth වෙන්නේ constant rate එකක් යටතේ කියලා. ඒ කියන්නේ අපි growth rate එක පෙන්වුම් කරන්නේ G කියන සංකේතය පාවිච්චි කරනවා. මෙතනදී අපේ common stock එක නැත්තම් dividends අපි ගමුකෝ dividends grow වෙන්නේ කියන්නේ වර්ධනය වෙන්නේ අපේ dividends අවුරුද්දෙන් අවුරුද්දට වර්ධනය වෙන්නේ එකම growth rate එකක් යටතේ කියලා තමයි අපි නැත්තම් forever rate එක යටතේ තමයි කියලා තමයි අපි උපකල්පනය කරන්නේ. ඒකට තමයි constant growth model කියලා කියන්නේ. ඒතර constant growth කියන්නේ අපේ dividend අවුරුද්දෙන් අවුරුද්දට වර්ධනය වෙන්නේ. يعني ලාභ වැඩි වෙන්න අපේ common stock වලට ලැබෙන growth එකත් වැඩි. ඒ growth එක constant විදියට තමයි ඉදිරි අවුරුදු වලටත් ගමන් කරන්න කියලා තමයි මේ constant growth model එකේදී අපි උපකල්පනය කරන්නේ. constant ස්ථාවර වර්ධනය. constant growth. එතකොට අපි constant growth එකක් තියෙන වෙලාවක අපේ dividend improve වෙන්නේ constant growth එකක නම් අපි එතනට පාවිච්චි කරනවා සූත්‍රයක් constant growth එකක් තියෙන වෙලාවක common stock valuation කරන්න අපි සූත්‍රයක් භාවිතා කරනවා VCG කියලා කියන්නේ මෙතන CG කියලා කියන්නේ constant growth කියන එක. constant growth. ඒ constant growth එක යටතේ අපි common stock එකේ value එක තමයි මේ V වලින් හොයන්න යන්නේ. ඒතකොට VCG සමානයි
අපි D1 සූත්‍රයේ අපි මෙහෙම ඉස්සලම සූත්‍රය කියන්නේ ඊට පස්සේ ඒක ඇතුලේ තියෙන දේවල් පැහැදිලි කරන්න. D1 බෙදන්න ඕනේ. D1 කියන්නේ ඩිවිඩන්ඩ් එක බෙදන්න ඕනේ KE - G. KE - G. ඔන්න ඔහොම තමයි constant growth model එකට අදාළව අපි common stock value කරන්නේ. constant growth එකට අදාළව common stock value කරන්නේ මෙන්න මේ කියන සූත්‍රය පාවිච්චි කරලා. මම මේ සූත්‍රය ඇතුලේ තියෙන දේවල් පැහැදිලි කරන්න. හරි D1 කියලා කියන්නේ ඇත්තටම D1 කියලා කියන්නේ මේක estimated dividend එක. estimated dividend එක. estimated dividend එක කියලා ගන්න පුළුවන්. හරි. එතකොට D1 කියලා කියන්නේ estimated නැත්නම් future dividend එක. future dividend එක. estimated dividend. මේ estimated dividend එක ගන්න විදියක් අපිට තියෙනවා. estimated dividend එක ගන්න ක්‍රමයක් තියෙනවා. මේ estimated dividend එක අපි ගන්නේ සූත්‍රයක් තියෙන එකටත් D1 සමානයි current dividend එක D0 current dividend D0 එක අපි multiply කරන්න ඕනේ 1 plus G වලින් current dividend එක 1 plus G වලින් multiply කරපුවාම තමයි අපිට මේ estimated dividend එක ගන්න පුළුවන් වෙන්නේ. estimated dividend එක ගන්න පුළුවන් වෙන්නේ මේ current dividend එක හොඳට මතක තියාගන්න current dividend අපිට ගණන් දෙද්දී වෙලාවකට දෙනවා මේ estimated dividend එක කියලා. එතකොට අපිට current dividend එක හොය ඉන්න ඕනේ නැහැ. කෙලින්ම ගණන් හදන්න පුළුවන් මේ සූත්‍රයට දාලා. constant growth model එකේදී D1 කෙලින්ම දෙනවා නම් D1 කියලා කියන්නේ නැහැ. estimated dividend එක මෙච්චරයි කියලා ගාන කියනවා. නැත්තම් සමහර වෙලාවක ගාන ඉන්න පුළුවන් current dividend එක මෙච්චරයි කියලා. එතකොට අපි ගාන හදන්න නම් මේ estimated dividend එක හොයාගන්න ඕනේ. එතකොට අපි current dividend එක දන්නවා. current dividend එක growth 1 plus growth rate එකකින් වැඩි කරපුවාම 1 plus growth rate එකකින් වැඩි කරපුවාම 1 plus G කියන 1 plus growth rate එක ඒ කියන්නේ මේ මුළු කොටසම අපි මේ current dividend එක වැඩි කරපුවාම අපිට එන්නේ estimated dividend එක. හරි ඒක පොඩ්ඩක් අවධානය යොමු කරන්න. එතන අපිට ගාන වෙනස් කරලා දෙන්න පුළුවන්. එක්කෝ සමහර විට estimated dividend එක දෙන්න පුළුවන්. නැත්නම් current dividend එක මෙච්චරයි කියලා දෙන්න පුළුවන්. ඒතකොට current dividend එක දීලා තියෙන වෙලාවක අපි estimated dividend එක කොච්චරද කියලා හොයාගන්න ඕනේ. එතකොට හොයාගත්තී මේ සූත්‍රය අපිට පාවිච්චි කරන්න වෙනවා. නැත්නම් සමහර වෙලාවකට estimated dividend එක මෙච්චරයි කියලා ගාන දීලා තියෙනවා. හරි. එතකොට හොය ඉන්න ඕනේ නැහැ. මේ KE මේ සූත්‍රය තුළ තියෙන KE කියලා කියන්නේ cost of equity. cost of equity. ඇත්තට මේ KE එක අපිට හම්බ වෙනවා cost of capital කියන කොටසේදී. එතකොට capital එකේ cost එක determine කරන්නේ මේ KE වලින්. තමයි cost of capital කියලා කියන්නේ. මේ cost of capital එකෙන් අපි මේ G ඒ කියන්නේ growth rate එක constant growth rate එක අඩු කරලා තමයි තියෙන්නේ. growth rate එක අඩු කරලා තමයි තියෙන්නේ. හරි අපි ගානකුත් හදමු මේකට. ගානකුත් හදමු. මම සර් ස්ලයිඩ් වල දීලා තියෙන ගාන ගන්න. අපිට ස්ලයිඩ් නම්බර් 28 තමයි ගාන තියෙන්නේ. ස්ලයිඩ් නම්බර් 28. මම ගා මේ වෙලාවේ ස්ලයිඩ් එක නෑ. මම ගාන හදන්නම්. මේකදී අපිට ගානේ දීලා තියෙනවා current dividend එක කොච්චරද කියලා D0 current dividend එක දීලා තියෙනවා 3.24ක් කියලා. current dividend එක දීලා තියෙනවා 3.24ක් කියලා. ඊට පස්සේ අපිට දීලා තියෙනවා cost of equity එක, ඒ කියන්නේ KE cost of equity එක දීලා තියෙනවා 115ක් කියලා. cost of equity එක දීලා තියෙනවා 115ක් කියලා. අපි constant growth එක දීලා තියෙනවා. growth rate එක දීලා තියෙනවා 108ක් කියලා. growth rate එක දීලා තියෙනවා 108ක් කියලා. ඊට පස්සේ අපෙන් අහනවා මේ common stock එකේ value එක කීයද කියලා. මේ කියන common stock එකේ value එක කීයද කියලා. එහෙනම් අපි common stock එකේ constant growth එක යටතේ. හරි constant growth එක යටතේ common stock එකක value එක හදනවා නම් constant growth එක යටතේ common stock එකක
වැලියු එක හදනවා නම් අපි පාවිච්චි කරන්න ඕනේ මේ කියපු සූත්‍රය. මෙන්න මේ කියන සූත්‍රය. එහෙනම් ඉස්සල්ලාම අපි මේ D1 වල අගේ හොයාගන්න. මොකද මෙතන D1 වල අගේ දීලා නැහැ. එහෙනම් D1 වල අගේ තමයි අපි ඉස්සල්ලාම හොයාගන්න ඕනේ. D1 වල අගේ හොයද්දී D1 සමානයි මෙන්න මේ සූත්‍රය පාවිච්චි කරන්නේ. D1 වල අගේ සමානයි D0 multiplied by 1 plus G. तो D1 ගන්න පුළුවන් D0 දීලා තියෙනවා 3.24යි multiplied by 1 plus growth rate එක දීලා තියෙන්නේ 108යි කියලා. අපි ඔය දශම කරලා ගත්තොත් 0.08 කියලා තමයි එන්නේ. එතකොට D1 ගන්න පුළුවන් 3.24 වැඩි කරන්න ඕනේ. මේක එකතු කරලා ආපුවාම 1.08යි. 1.08 එන්නේ. ඔය 3.24 1.08න් වැඩි කරපුවාම අපිට එනවා D1 වලගේ 3.5යි කිය. D1 වලගේ 3.5යි. එහෙනම් අපිට ඕන කරන ඔක්කොම තොරතුරු ටික දැන් තියෙනවා. දැන් ඊට පස්සේ තියෙන අපිට මේ common stock එකේ value එක හොයාගන්න. constant growth model එක යටතේ common stock එකේ value එක හොයන්න තමයි තියෙන්නේ. හරි. value එක හොයද්දී BCG සමානයි D1 divided by KE minus G. D1 වලගේ ආව 3.5. ඒක මෙතනට දානවා 3.5යි. KE වලගේ තිබ්බා KE වලගේ 115යි. 115යි කියන්නේ 0.15යි. සුළු කරන්න පාස් වෙන්න නිසා තමයි මේක අර 0.15. ඊට පස්සේ G අඩු කරන්න ඕනේ එකෙන්. G කියලා කියන්නේ මෙතන 108. ඒ කියන්නේ 0.08. 0.08. ඔබ සුළු කරලා ආපුවාම අපිට constant growth එක යටතේ මේ common stock එකේ value එක එනවා රුපියල් 50ක් කියලා. common stock එකේ value එක එනවා රුපියල් 50ක් කියලා. ඔක තමයි constant growth rate එකකදී common stock එකක value එක හොයන විදිය. මේ සූත්‍රේ හරි වැදගත්. වැදගත් වෙනවා growth phase එකට උනන් යද්දී. growth phase එකේත් අපි මේ සූත්‍රය පාවිච්චි කරලා stock එක common stock එක value කරනවා. හරි. ඔක තමයි constant growth rate එකකට නැත්නම් constant growth model එක යටතේ අපි කතා කරන්නේ. ඒ වගේම මම කිව්වා තව අපිට කතා කරන්න තියෙනවා දැන් constant growth model එක හරි ඊළඟට තියෙන්නේ zero growth model එක කියලා. මේක ඇති දෙයක් නෑ. හරි ලේසි මේක. මේකෙදි වෙන්නේ growth එක 0. ඒ කියන්නේ G වලගේ බිඳුවයි. growth එක 0. growth එක 0 නම් අර සූත්‍රෙම තමයි සූත්‍රයට එන්න. සූත්‍රයට ආපුවම බලන්න growth එක 0 නම් මෙයාගේ 0 නම් අපිට zero growth model එක යටතේ zero growth model එක යටතේ growth එක 0 නම් අපිට සූත්‍රය හැදෙනවා VCG සමානයි D1. D1 නම් අපිට D1 එහෙම ලියමු. D1 බෙදීම සූත්‍රය හදමු ඉස්සෙල්ලා. D1 දැන් මෙතන G වලට අගයක් නැහැ. G වලට අගයක් නැහැ කියන්නේ KE minus 0. KE minus 0 කියන්නේ අන්තිමට එන්නේ KE ම තමයි. එහෙනම් D1 KE වලින් බෙදුවොත් D1 KE වලින් බෙදුවොත් මේ zero growth model එක යටතේ අපිට මේ common stock එකේ value එක හොයන්න පුළුවන්. හරි. මෙතන growth rate එක 0 කියලා අපි assume කරන නිසා තමයි මෙතන D1 divided by KE වෙන්නේ. හැබැයි constant growth එකේදී growth rate එකක් තියෙනවා. constant growth model එකේදී. එතකොට අපි මේ equation එක දාන්නේ zero growth model එකේදී අපිට constant rate growth rate එක 0 කියලා අපි උපකල්පනය කරනවා. එතනදී අපි පාවිච්චි කරන්නේ මේ සූත්‍රය. හරි. ඔක තමයි zero growth model. constant growth model, zero growth model ඇත්තටම ලේසි. ඊට පස්සේ බලන්න මේක දැන් value කරොත් අපි ඉස්සලා value කරමින් තමයි මේකත් value කරගෙන යන්. D1 වලගේ අපි හෙව්වා ඉස්සලා 3.5යි. අපිට KE වලගේ ආවේ 0.15ක් කියලා. නම් 3.5 0.15 බෙදපුවාම අපිට එන උත්තරේ 3.5 බෙදීම
2.5 උරේනවා 23.33 23.33 කියනවා. හරි. ඕක තමයි zero growth model එකට අදාළ කතාව. නම් constant growth model එක හරි zero growth model එක හරි. ඔන්න ඔය කොටස් දෙක ඇත්තටම ලේසි. ඊළඟ phase එකේදී growth phase එකේදී තමයි පොඩ්ඩක් ලොකු කතාවක් තියෙන්නේ. හරි. අපි ඒ ගාන growth phase එකේ model එකේ ගාන අර past paper එක use කරලා ඒක අපි ගාන හදමු. මොකද මේ ගාන හදන එක එතනයි වාසි. හරි මම paper එක add කරන්න. විනාඩියක් දෙන්න. සොරි මම ඉස්සෙල්ලා වරද්දලා අර zero growth model එකේදී හරි zero growth model එකේදී අපේ growth එක නැහැ කියලා උපකල්පනය කරන්නේ. සොරි ඇත්තටම මට එතන පැටලුණා වැරදුනා. zero growth model එකේදී අපි ඉස්සෙල්ලා ගාන හදුවේ thank you කිව්වට මේ එතන සොරි මගේ අතින් වෙච්ච වැරදීම. zero growth model එකේදී අපි ගාන ගත්තේ අපි ඉස්සෙල්ලා ගාන ගත්තේ d0 දීලා තියෙන්නේ 3.24යි ke වලගේ දීලා තියෙනවා 15ක් කියලා g වලගේ දීලා තියෙනවා 8ක් කියලා g වලගේ දීලා තියෙනවා 8ක් කියලා. දැන් zero growth එකේදී අපි උපකල්පනය කරන්නේ growth එක 0 කියලා. අපි constant growth එකේදී නම් ගාන හැදුවේ bcg සමානයි d1 divided by ke minus g. හරි. එතකොට d1 ගත්තේ අපි d0 multiplied by 1 plus g. හරි. ඔහොමනේ ගත්තේ. දැන් growth එක 0. growth එක මෙතන 0 කියන්නේ d1 වලට එනා ගියත් එතන growth එක 0 කියන්නේ බලන්න growth එක මෙතන වැඩි d1 හදන්නේ අපි d0 multiplied by 1 minus 1 plus g 1 plus g වලින්. එතකොට මෙතන growth එක 0 කියන්නේ අපි වැඩි කරොත් මෙතන ඉන්න ආගිය 1යි. අපි සූත්‍රය දාලා හදමුකෝ. zero growth model එකේ ඉන්නේ. හරි. zero growth model එකේදී වෙන්නේ d1 වලාගේ බලන්න d1 වලාගේ d0 වලට සමාන වෙනවා. අපි ඒක බලමු. d0 වලාගේ තියෙනවා 3.24ක් කියලා. d0 වලාගේ තියෙනවා 3.24ක් කියලා. ඒක අපි වැඩි කරන්න ඕනේ 1 plus g වලින්. හැබැයි constant growth model එකේදී growth එක බිඳුවයි. ඒ නිසා මේක සුළු වෙලා එනකොට 3.24 වැඩි කිරීම 1. මෙතන 1යි බිඳුවයි 1යි නේ උත්තරේ. උඩ 1 ඉන්නේ. උඩ d1 වලා ගියත් 3.24යි. හරි. එතකොට constant growth model එකේදී estimated dividend එකයි current dividend එකයි සමාන වෙනවා. estimated dividend එකයි current dividend එකයි දෙකම එකිනෙකට සමාන. එහෙනම් d1 වෙනුවට අපිට දැන් මෙතනදී growth එක බිඳුව නිසා අපි g සලකන්නේ නැතුව තමයි valuation එක කරන්න ඕනේ. අපිට VCG සමානයි d1 divided by ke. එහෙනම් මේක d1 d0 වලාගේට සමානයි zero growth model එකේදී. ඒ නිසා 3.24ම ලියන්න පුළුවන් අපිට මෙතන. ke වලාගේ 0.15. එතකොට 3.24 බිඳුවයි 3.24 0.15න් බෙදපුවාම අපිට එනවා 21.6යි බිඳුවක් කියලා. හරි. ඇත්තටම ඉස්සෙල්ලා වැරදුනා එක සමා වෙන්න මේ මම ඒක වැඩි බැලුවෙත් නෑ. හරි. thank you කිව්වට අපි එහෙනම් growth phase එකට යමු. growth phase එක ගන්න. growth phase එකේ මම PDF add කරන්නම්. අපි pairs paper එකෙන් ගන්න හදමු.
මෙතන දීලා තියෙනවා Mahindra Food Corporation announced that the firm's dividend will grow at a rate of 18 for the next 3 years. එහෙනම් අවුරුදු 3ක් වෙනකම් ඇත්තට මම ඉස්සලා growth pace එක කියන්නේ මොකක්ද කියලා ඉන්නම්කෝ. එතකොට ලේසි ගන්න හදන්න. growth pace model එක. growth pace model. කියන්නේ paces growth paces model එක. එතකොට මේකේදී growth pace model එකේදී අපි assume කරනවා අපේ dividend එක grow වෙන්නේ විවිධ rate යටතේ growth rate යටතේ කියලා. හිතන්නකෝ පළවෙනි අවුරුදු 3 පළවෙනි ඒ කියන්නේ පළවෙනි අවුරුද්දේ ඉඳන් තුන්වෙනි අවුරුද්ද වෙනකන් අපේ dividend එක growth වෙන්නේ 108ක් කියලා 108 කියන growth rate එක යටතේ තමයි පළවෙනි අවුරුදු 3 අපේ dividend එක grow වෙන්නේ. ඒ කියන්නේ improve වෙන්නේ. අවුරුදු 3 ඉඳන් 4 වෙනකම් තුනේ ඉඳන් 6 වෙනකම් අපේ dividend එක growth වෙන්නේ 10% ගානේ කියලා හිතමු. හරි. එතකොට බලන්න මෙතන growth rate දෙකක් තියෙනවා. එතකොට මෙතන එක pace එකක්, එක growth pace එකක්, මෙතන තව growth pace එකක්. හරි. එතකොට එක කාල සීමාවකට එක growth එකක් යටතේ තමයි dividend grow වෙන්නේ. නැත්නම් improve වෙන්නේ. ඒ වගේම තමයි තව time period එකකදී අපේ dividend grow වෙන්නේ තවත් growth rate එකක් යටතේ. හරි. ඒක තමයි මේ growth pace model එකේදී අපි කතා කරන දේ. ඊට පස්සේ තව දෙයක් මෙතනදී assume කරනවා අපි final year එකේදී මේ growth rate එක final year එකේදී හරි final year එකේදී නැත්නම් final period එකේදී අපේ growth rate එක forever කියලා. කියන්නේ constant. forever කියලා කියන constant.